යෝ වදතම් පාවරෝ මානුජේසු සක්‍ය මුනි භාගවා කාත කිච්චෝ පාරගතෝ බාල විරිය සමංගී තං සුගතං සරණත්ත මුපේමි. මිනිසුන් අතරින් අගතැන් වෙනවා සැනසුම මුළු තුන් ලොවට බෙදනවා. සසර සායුරේ පාර තෙරටම යනවා ඒ සම්බුදු පායුග නාම දිනවා. රාග විරාග මානේජ මාසෝකං ධම්ම මසංකාත මප්පාටිකූලං මధుරමිමං පාගුණං සුවිභත්තං ධම්මමිමං සරණත්ත මුපේමි. රාග ද්වේෂ තණ්හා නැතිවන්නේ ශෝක නොමැති නිවනට මාර්ග වන්නේ. කෙලෙස් අඳුරු පාටලය හරවන්නේ එවන් දහම් මාර්ග මම නාම දින්නේ. යත්තච දින්න මහප්පාල මාහු චතුසු සුචිසු පුරිස යුගේසු අට්ඨච පුග්ගල ධම්ම දාසාතේ සංඝමිමං සරණත්ත මුපේමි. දන් දීමට ලොව පූජිත වන්නේ බුදු සසුනේ ආලෝකය වැන්නේ. එවන් ගුණය ආද සිහි කරමින්නේ මහා සංඝ ගුණයට මම නාම දින්නේ. මුළු තුන් ලෝකයේ වසනා වූ දෙවියන්ගේ දේශාවන දේවා හැම දින සැනසුම ලැබුවා වූ දහම් අසන්නට සිත් දේවා. යෝ ඉමස්මින් ධම්ම විනයේ අප්පමත්තෝ විහෙස්සති පහාය ජාති සංසාරං දුක්ඛසන්තං කරිස්සති. සම්බුදු දහමේ අවබෝධය ලැබ ගන්නේ පමා නොවී නිවනට පින් කරගන්නේ. නිමා නොමැති දුක් කරදර නැතිවන්නේ අමා මහ නිවන් දකිමින් සැනසෙන්නේ. කාවි බණ අසන්නයි දැන් ඔබ සැරසෙන්නේ.. බණ අසනවා නම් පින්මය සිදුවන්නේ. පෙර සිට පැවත එන සිරිතක් රකිමින්නේ දම් අවවාදයයි මම පළමුව දෙන්නේ. වාසනාවන්ත පින්වතුනි, මේ ගුණවත් හැම කෙනෙක්ම දැන් සූදානම් වෙන්නේ ධර්ම ශ්‍රවණය කරනවාය කියන උදාර පින්කම සිදු කරගන්නටයි. එහෙමනම් පළමුවෙන්ම මේ කරුණු ගැන සිහිපත් කරන්නට ඕන. දහමට ගරුක ලෙස කාලය ගෙවනු මැන, දහමට පමණක්ම සිත යොමු කරනු මැන. ජීවිතයක් තනා ගැනුමට සුවය දෙන තුන් සිත පහදවාගෙන බණ අසනු මැන. සිහිපත් කරන්නට ඉපදෙන භවෙන් භවේ කුසලක් නැති වුනොත් හැමදාම දුකින් තැවේ. බණ ඇසු පින්වතුන් දුටුවේ නිවන් සුවේ. බුදු දහමින් මිසක අන් කිසිවකින් නොවේ. අද මා මාතෘකා කරගත් ගාථාව හා සම්බන්ධ කරලා කියන්නට බලාපොරොත්තු වන්නේ මුළු මහත් බෞද්ධ සාහිත්‍යයේ එන වේදනාත්මකම සිදුවීමයි. අනන්ත වූ සසරෙහි ගමන් කරලා සාරාංඛ්‍ය කල්පලක්ෂයක් මුළුල්ලේ පාරමිතාවන් පුරලා ඒ පාරමිතා බලයෙන් ඇසතු බෝමුලදී දසබිම්බරක් මාර සෙනඟ පරදවලා ලොවුතුරා බුදු බව ලබාගෙන අවුරුදු 45ක උදාර සේවයක් කරලා මල්ල රජදරුවන්ගේ උපවර්තන කියන සාල වනෝද්‍යානයේ සල්ගස් දෙකක් අතර සැතපී වදාළ මහ පොළොව කම්පා කරවමින් එදා සැතපුණ මුළු ලොව හඬවමින් පිරිනිවන් පා වදාළ ආකාරය අද මා කියන්නට බලාපොරොත්තු වෙනවා. දඹදිව් තලයම සුවඳ කෙරෙනවා, ලුම්බිනියේ සල් මල් පිබිදෙනවා. දෙවියන් මිනිසුන් සිත් සැනසෙනවා, සිදුහත් කුමරානෝ ඉපදෙනවා. සත්බුමු පියුමන් මත වඩිමින්නේ, උපන් ඇසිල්ලෙහි පෙළහර දුන්නේ. රජ මැදුරට දැන් කැඳවන් යන්නේ, කුමරා ටික ටික ඇති දැඩි වන්නේ. එදා සුද්ධෝදන රාජමාලිගාවේ ඇති දැඩි වෙන කුමාරයා නිසි වයසට පත් වුණාට පස්සේ යසෝදරාව සරණ පාවා ගන්නවා. මෙසේ කල්ගත වෙන විට කුමාරයාට ගිහි ජීවිතේ එපා වෙනවා. දවසක් උයන් කෙළියට ගිහිල්ලා යන අතර මගදී පින්වතුනි සතර පෙර නිමිති දකිනවා. ආපසු එනකොට කිසා ගෝතමිය කියපු නිබ්බුත පද අහලා සංසාරේ තවත් කලකිරෙනවා. එහෙම කලකිරිලා මාලිගාවට එන මේ සිදුහත් කුමාරයා සතුටු කරවන්නට මේ වගේ පියවර කීපයක් මාලිගාවේ නාටිකාංගනාවන් අරගන්නවා. විඩාව ගිය කුමරුගේ සිත සනසාලන්න,. සංගීතෙන් නැටුමෙන් ඔහු තුටු කරලන්න. වයන පදට නටමින් සහ ගී කියමින් පටන් ගත්හ සිදුහත් කුමරා සනසන්න. ඇවිදින් නළඟනන් කුමරු අසල නටනවා. තව සමහරු තාලයකට ගීත කියනවා. මේ හැම දෙය කරදරයක් විලස සිතෙනවා. අනෙක් පැත්ත හැරිලා රජ කුමරු නිදනවා. කුමරුන් සැතපෙන බව නළඟනන් සිතන්නේ. වයමින් සිටි වීණාවල් පසෙක දමන්නේ. කුමරුන් නැටුමට අකමැති බව සිතමින්නේ. වැටුණ වැටුණ තැන සියලුම දෙන නිදියන්නේ. මෙන්න මේ විදිහට නිදාගත්ත නාටිකාංගනාවන්ගේ විප්‍රකාර දකින සිදුහත් කුමාරයාගේ සතර පෙර නිමිති වලින් කලකිරුණ සිත තවත් කලකිරෙනවා. ඒ විතරක් නෙවෙයි, මැදියම් රැයේ රජ කුමරුට ඇහැ ඇරුණා. තැන තැන නිදන මායාවන් නෙත ගැටුණා. තම සිත සමග සිටිවිලි වෙන විට උරනා ගිහි ජීවිතය ගැන හොඳටම කලකිරුණා. සුසුවඳ මල් වගේ පෙරදා නටන ලද ඒ නළඟනන් නිදියන හැටි බලන සඳ කම්පාවක් නගයි අනිසය සිතට වැද මේ දුක් බර ලොවේ තව කල් රැඳෙනවද? මේ අය නිදන අතරේ කබ කඳුළු සලා කුමරා ලොවේ අනිසය ගැන මෙනෙහි කළා. අවසානයේදී ඔහු මේ තීරණය කළා. ගිහි සැප අතර පිට වෙමි මහ වනය බලා. මුළු මහත් රාජ සම්පත් සහිත ගිහි ජීවිතය ගැන කලකිරිලා ඒ මොහොතේම ගිහි සැප අතර යන්නට තීරණය කරනවා. මේ ලොවේ තියෙන දුක් සහිත බව නැති කරන්නට එදා පිට වෙන්නට සිටුවත් එකවරම තම දයාබර රාහුල පුතා ගැන සිහිපත් වෙනවා. ඒත් සමගම මැදියම් රැයේ මව් උණුසුම අතර රැඳී රාහුල පුතා දැන්. සිතට බාධක ඝන අඳුරු පොඩි ලෝකය නිසා පුතු අමතක කරන ලදී. චන්නට කතා කරවාගෙන දොර ඇරලා එකදා උපන් කන්තක ආසු පිට නැගිලා රජ සැප අතෑර දා මතු බුදු බව පතලා පින්වත පිට වුණා ගිහි සැප අතහැරලා සඳ කිරණින් මාලිගාව අවට දිලෙනවා මුළු ලොව නිදිගත් අතරේ පිට වී යනවා. අනෝම ගන්තීරය වෙත කුමරු ඇදෙනවා. සිවුරු අරන් ගටිකාර බඹ වඩිනවා. මංගල අසිපතගෙන කෙස් ටිකද කපන්නේ. චන්න ඇමති මේ හැම දෙය දුකිනි බලන්නේ. පින් බලයෙන් ලැබුණු සිවුරු ගත දරමින්නේ. මහාන වෙලා බවුන් වඩන්නට සැරසෙන්නේ. එදා අනෝමා නදී තීරයෙහි පැවිදි වෙලා බවුන් වඩන්නට යන්නට සැරසෙන අවස්ථාවේ පින්වතුනි, චන්න ඇමතියට දුක වාව ගන්නට බැරුව අඬන්නට පටන් ගන්නවා. මේ හැම දෙයක්ම බලා සිටින කිසිවක් නොතේරෙන අර තිරිසන්ගත සත්වයා කවුද? කන්තක අශ්වයා. ඔහුටත් පුදුම විදිහේ වේදනාවක් ඇති වෙනවා. වෙනදා තමන් සමග ආවහම තමන් සමගම ආපසු යනවා. නමුත් අද මේ කුමාරයා ආපසු ගමන් කරන්නේ නැති බව තේරුම් අරගෙන ඒ අහිංසක සතාගේ හිතට මේ වගේ වේදනාවක් ඇති වෙනවා. එහි අවසාන ප්‍රතිඵලය උනේ මෙන්න මේකයි. මේ තිදෙනාම එක දවසක ඉපදෙනවා. කුමරා නොඑන බව අසුහට තේරෙනවා. වාවා ගත නොහැකි දුක් ගිනි ඇවිලෙනවා. අයියෝ පපුව පැලිලා අසුමිය යනවා. ගංගා තීරයේදී කන්තක මිය යනවා. වැළපෙන චන්න අමතා දැන් පවසනවා. අසිපත සමග ආභරණද පවරනවා. මපියානන්ට මිය පැවසිය යුතු වෙනවා. දුන්නා ආභරණ චන්නට ගෙනියන්න. අසුමිය ගියා. දුක නොහැකිව ඉවසන්න. පෙරදා පින්වතුනි කඳුලැලි සලමින් ඇමතියා ගියා ආපහු මැදුරට යන්න. මෙන්න මේ ආකාරයට තමන් පැවිදි වුණ බව සුද්ධෝදන මහරජතුමාට පවසන්නටයි කියලා, තමාගේ පියාණන්ට කියන්නටයි කියලා චන්න ඇමතියාට සිදුහත් තාපසයා එදා කියනවා පින්වතුනි. ඒ අවස්ථාවේදී ඇති වුණ අනන්තා පරිමාණ වේදනාව නිසා කන්තක හඬ හඬා ඇවිදින් පිය රජතුමාට, ඒ කියන්නේ සුද්ධෝදන රජුරුවන්ට මේ සියලු විස්තර කියනවා. ඒ අතරේදී පින්වතුනි, මෙපමණ කලක් සිටියත් දුක් දරාගෙන අද එය නිමා විය සතුටකි නැගී එන යනුවෙන් සිතා කහවත ගත දරාගෙන වනගත වුණා බුදු පදවිය පතාගෙන. සියලුම සතුන් සංසාරෙන් ගොඩ ඒවා මාගේ පැතුම කවදා හෝ ඉටු වේවා. එපාමන කුදු නොවෙයි මේ අද අසගාවා. බුදු වෙන අදහසින් ගිහි සැප හැර ආවා. මුළු ලෝකයම සසරේ දුක නසන්නට රජ සැප අතර දා බුදු බව ලබන්නට. කොතැනද ලොවේ නියමිත තතු හොයන්නට මහවන පියස දිග විය පෙර ඇදෙන්නට. මෙන්න මේ විදිහට වනගත වෙලා අවුරුදු 6ක් පමණ දීර්ඝ කාලයක් දුෂ්කර ක්‍රියාවක් කරලා බණ කියන අසන මා ඔබ වෙනුවෙන් සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමිතා ධර්ම සම්පූර්ණ වෙන අවස්ථාවේ එදා වෙසක් පුර 15ක් පොහෝ දිනක සව් කෙලෙසුන් වනසලා වාසනාවන්ත පින්වතුනි, මෙන්න මේ වගේ සව් මරුන් පරදලා මිහිකතම සනසලා සවුලෝ තලය සනහමින් උතුම් වූ ලොව්තුරා බුද්ධ රාජ්‍යත්වයට පත් වී වදාලා. සියලුම කෙලෙස් මල පෙරදුරු කරමින්නේ සත්හට වන දුකයි ලොව නැති කරවන්නේ. මෙහෙමයි එදා බෝධිය ළඟ සිදුවන්නේ. දස බිම්බරක් මර සේනා පරදන්නේ. ගලාන ගිය ගංගා නවතින්නේ. කතා කරයි ගොළු කොරු ඇවිදින්නේ. මුළු මිහිතලයම සුවපත් වන්නේ සම්බුදු අසිරිය ලොව පළවන්නේ. තේරුම් ගත් දේය ලොවට කියනවා ටික ටික බුදු සව්වන් ඇති වෙනවා. මුළු ලෝකයටම බුදු බණ යනවා. දුකින් පෙළුණු සත් සුවපත් වෙනවා. අසරණයින් හට පිහිට කිවන්නේ දුකින් පෙළෙන්නන් නෑ දුක දන්නේ. තිලොව පියාණන් දහම් දෙසන්නේ තුන් ලෝ තලයම සුවපත් වන්නේ. මෙවන් ආකාරයට ලොවුතුරා බුදු පදවිය ලබා පුරා අවුරුදු 45ක් තිස්සේ සසර දුකින් සත්වග එතර කරන්නට විශාල මෙහෙයක් මෙන්න මේ විදිහට කළා එදා. පෙරදා දුකින් තැවුනව් සත ගොඩ ගන්නා හිමිගේ දහම් අසිරිය ලොව පළවන්නා. බමුණන් සමාජය පෙළමින් පෙරවුන්නා. සම්බුදු දහම හින්දා එය නැතිවන්නා. අසහනයකට සහනය ගෙන දුන් පෑද පව්මල නසාලන්නට දිවි මග යෝද. කොපමණ දෙනෙක් ඔබ සුවපත් කෙරුවාද? හිමි ඔබ නිසා නැති විය පෙර කුල භේද. සම්බුදු හිමිගේ ජීවිත කාලය ටික ටික දැන් විය යනවා. සියලු සතුන් ලොව දහම් අසාලා නිරන්තරව සුවපත් වෙනවා. ඒ විතරක් නොව මේ මුළු ලෝකය සසර අඳුරකින් දුරු වෙනවා. තිලොව පියාණන් බුදු බව ලබලා මුළු තුන් ලෝකය සනසනවා. සනසා වදාරන ලෝකය පාවු කරනා. පෙර දවසකදී ජීවිතයට සුව රැගෙන පැමිණුණු තිලොව හිමියන් දිවි ගත කෙරුණා. හරියට 80ක් පෙර වසරම පිරුණා. මෙවන් උදාර සේවයක් කරපු. අපේ සම්මා සම්බුදු පියාණන් වහන්සේට කාලය ගත වීමත් සමගම අවුරුදු 80ක් සම්පූර්ණ වෙනවා. අන්න එසේ අවුරුදු 80ක් සම්පූර්ණ වෙන කාලේ උන්වහන්සේ චාපාල කියන චෛත්‍යස්ථානයට වැඩම කරලා සුවසේ පසු වෙන අවස්ථාවක පින්වතුනි මෙවන් සිදුවීමක් සිද්ධ වෙනවා. සුවසේ සම්බුදු හිමි වැඩ ඉන්නේ නුඹ හින්දායි මරණය නැති වන්නේ. ගොර මරු ඇවිදින් මෙලෙස කියන්නේ සවන් යුග මෙලෙස යොමු කරවන්නේ. මෙපමණ කල් ඉඩ දුන්නා ඉන්න තවත් නොහැක ලොව ඉන්නට දෙන්න. මාගේ අනසක නොහැක කඩන්න මා එන්නට දැන් සැරසෙන්න. ගොර මාරුගේ ඇරයුම පිළිගන්නේ ආයු සංස්කාරය හරිමින්නේ. පිරිනිවනට වඩිනට සැරසෙන්නේ මුළු මිහිතලයම කම්පාවන්නේ. මුළු මිහිතලයම කම්පා වෙනවා පොළොව තලය පෙරදා සෙලවෙනවා. අනඳ හිමිට මේ බව වැටහෙනවා. හේතුව ඇයි දැයි විත් විමසනවා. සම්බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ ආයු සංස්කාරය අත් අරිනවා. ඒ කියන්නේ මාරයාට පොරොන්දු වෙනවා මෙයින් 3 මසක් ගිය තැන මම පිරිනිවන් පානවයි කියලා. බුදුවරයෙක් තමන්ගේ ආයු සංස්කාරය අත්හරිනකොට මුළු මහත් මිහිතලයම කම්පා වෙන එක සිරිතක්. එදත් පින්වතුනි මුළු මිහිතලය කම්පා වුණා. ආනන්ද හාමුදුරුවෝ මේ හදිසියෙන් ඇති වුණ වෙනස් වීම පිළිබඳව බුදුරජාණන් වහන්සේගෙන් මේ විදියට ගිහිල්ලා අහනවා. තිලොව පියාණෙනි කරුණාවෙන් සලකන්න. හේතුව ඇයි මිහිතලයම කම්පා වෙන්න? අපේ බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවන්ට උත්තර දෙනවා. මගේ දිවි මග අවසානය විය එළඹෙන්න. ආනන්දය සිතුවා පිරිනිවනට යන්න. අන්න ඒ අවස්ථාවේ ආනන්ද හාමුදුරුවන්ට පුදුම විදිහේ වේදනාවක් ඇති වෙනවා. ඒත් සමගම බුදුහාමුදුරුවෝ මෙහෙම කියනවා. කියනවා නම් මේ කල්පය මෙහි වැඩ ඉන්න පුළුවන් ආනන්දය ඔබ වෙනුවෙන් ඉන්න. එහෙම කීවත් ආනන්ද හාමුදුරුවෝ මේ අවස්ථාවේදී පියවි සිහිය නැති වෙලායි ජීවත් වුණේ. මාරාවේසව හිටපු ආනන්ද හාමුදුරුවන්ට උන්වහන්සේට ඒ ආරාධනාව කරන්නට බැරි වෙනවා. තමන් වහන්සේට ඒ ආරාධනාව නොලැබුණ නිසා අපේ බුදු පියාණන් වහන්සේ මේ විදිහේ තීරණයක් ගන්නවා එදා පින්වතුනි ඒ චාපාල චෛත්‍යස්ථානයේ ඉඳලා. මෙපමණ කලක් සව් සත වෙත සුව ගන්නා.. දම් දෙසමින් මෙමා මේ ලොව සරමින්නා. මම බුදු වුණත් සසරක ගති පෙන්වන්නා. මින් තෙමාසකට පසු ඔව් පිරිනිවනට යන්නා. අන්න ඒ තීරණය ගන්න අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පින්වතුනි ඒ කාලේ තමන්ගේ ශ්‍රාවකයන් අමතලා ඒ පොරොන්දුවට අනුව පිරිනිවන් පෑමේ අදහස ශ්‍රාවකයන්ට ප්‍රකාශ කරනවා. ඒ විතරක් නෙවෙයි, අවසානයේදී ඊට තෙමස්සකට පසුව උදා වුණ වෙසක් පුර පසළොස්වක් පෝදාක මල්ල රජදරුවන්ගේ උපවර්තන කියන සල් උයනේදී තම ශ්‍රාවකයන් අමතලා උන්වහන්සේ අවසන් වතාවට මෙන්න මේ විදිහට දේශනා කරනවා. මරණය නෑමැති ගෝර මාරුවා පාර දන්න පමා නොවී නිතරම පින් කරගන්න. සිල්වත් වන්න නිතරම සිත රැක ගන්න. භව දුක නෑමැති පැනයට පිළිතුරු දෙන්න. මේ අවවාද දී හඬකින් පුරවීක. අපමණ සතුන් ගොඩ ගත් සිටි ගිනි ගේක. මුළු මිහිතලයටම ගෙන දී දුක ශෝක. සම්බුදු පියා පිරිනිවනට වැඩි සේක. මාවත කියා දුන් ලෝකයකට අන්ධ මැලවෙයි හිමි නැතිව මහනෙල් අරවින්ද. මේ දුක දරා වෑවෙන්නට පුළුවන්ද? ඇයි සැතපුණේ හිමියනි අවසන් නින්ද? පුරා වසර 20ක් බුදුහාමුදුරුවන්ට උපස්ථාන කළ ආනන්ද හාමුදුරුවන්ගේ සිතට දැනුණු වේදනාවට උන්වහන්සේ හැඬුව හැටි, බුදුහාමුදුරුවෝ හිටියානම් එයට පිළිතුරු දෙන හැටි කවි සිතකට දැනෙන්නේ පින්වතුනි මෙන්න මේ විදිහටයි. 20 වසරක්ම සමිඳුගේ පා සිවුරු දරා හෙවණැල්ලක් වගේ සිටියෙමි දවස පුරා. මේ දුක සිතට බැරි ගන්න දරා වැළපෙමි හඬමි නෙත කඳුළැලී තිබෙන තුරා. පින් පව් දෙකයි එනකොට අරගෙන එන්නේ. ලෝකය. කියන අම්බලමේ නවතින්නේ. එහි හැමදාම ඉන්නට නැහැ ඉඩ දෙන්නේ. කුමටද ආනන්ද ඒ ගැන වැළපෙන්නේ? දඹදිව මහා වෙහෙර තිබුණත් හතර කොනේ, ඇයි මේ නිහඬ සල් සෙවණක නතර වුනේ? හැමටම වඩා ඔබ නැති දුක මෙමාට දැනේ. කොහොමද වාවන්නේ බුදුහාමුදුරුවනේ? දහමට අනුව දිවි මඟ සැරසීමෙන්ද මගේ පණිවුඩය මුළු ලොවටම කීමෙන්ද ඔබ හැම සුවය ලැබගත යුතු මාවින්ද අවසන් නින්ද සැතපෙන්නේ ආනන්ද. බුදුහාමුදුරුවන්ගේ ජීවිතය ගැන මෙපමණ වෙලා දෙසවන දුන් සියලු දෙන බුදු හිමි අවසනට කී බණ සිතට ගෙන මරණය මරා නිවනින් ජය ලබනු මැන. සම්බුදු සසුනත් රට රැක දේවා සහනය සම්පත ලොවට ගෙනේවා. දෙවියන් හට මේ පින හිමි වේවා. අජරාමර නිවනින් සැනසේවා. දුකින් පෙළෙන සත දුකින් මිදෙත්වා. බියෙන් පෙළෙන සත බියෙන් මිදෙත්වා. සොවෙන් පෙළෙන සත සුවපත් වෙත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා..